හරි අද බලමු මේ මොකක්ද පෝක්ස් කියන්නේ කියලා. ඉතින් මේ දවස්වල ආයි ට්‍රෙන්ඩින් වෙලා එන මාතෘකාවක් තමයි මේ Facebook පෝක්ස් කියන්නේ. ඉතින් මේක හැබැයි මේ දවස්වල ට්‍රෙන්ඩින් වුණාට මේක ඇත්තටම ගොඩක් කාලෙක ඉඳන් තිබ්බ පොඩි ෆීචර් එකක් තමයි ඉතින් මේකත් පෝක්ස් කියන්නේ. ඉතින් අපි බලමු මේ පෝක්ස් කොහොමද වැඩ කරන්නේ කියලා. ඉතින් මේකෙදි ඔයා දැකලත් ඇති ඔයා සමහරකට යාළුවන්ගේ පෝක්ස් ඇවිල්ලත් ඇති ඔයා නැවත පෝක්ස් බැක් කරලත් ඇති. ඉතින් මේකදි වෙන්නේ සාමාන්‍ය ඉන්ට්‍රොඩියුස් කරොත් අපිට සාමාන්‍ය මේක කියන්න පුළුවන්. ඔයාලට පුළුවන් තව කෙනෙක්ව පෝක් කරන්න. ඒතකොට පෝක් කරාම නිකන් අර මේකෙදි වෙන්නේ ඔයා නිකන් එයා හිතන්නේ එතකොට ඔයා එයා ගැන අවධානයෙන් ඉන්නව. නැත්තම් ඔයාට මැසේජ් එකක් දාලා දෙනවා. එයා රිප්ලයි එක ඔයා එයාගෙන් රිප්ලයි එකක් බලාපොරොත්තු වෙනවා. එයා සීන් කරලා නැහැ. ඒ වගේ අවස්ථාවල් දෙනවා පෝක් කරන්න පුළුවන්. එතකොට එයාට ඔයා ගැන අයිඩියා එකක් එනවා. මෙයා මේ මං ගැන නිතරම සොයා බලන ඒ වගේ එහෙම අයිඩියා එක එක විදිහට ගන්න පුළුවන් පෝක් කියන එක. ඉතින් තව පුළුවන් අපිට පෝක් කියන එකෙන් එයාට ඔයා ගැන මතක් කරවන්න ඒ වගේ දේවල් ගොඩක් කරවන්න පුළුවන් පෝක්ස් වලින්. ඉතින් ඒක ඔයා යොදාගන්න දේ අනුව පෝක්ස් එකේ අරමුණ වෙනස් වෙනවා. ඉතින් අපි බලමු පෝක්ස් කොහොමද වැඩ ගන්න කියලා. ඉතින් ඔයාලට Facebook app එකේ මෙතන සර්ච් බාර් එකේ සර්ච් කරගන්න පුළුවන් පෝක්ස් කියලා. මම මේ විදිහට පෝක්ස් කියලා සර්ච් කරගන්නම මේ උඩින් එනවා අපිට පෝක්ස් කියලා. මේ ඒක මුලින්ම එන්නේ මේ විදිහට පොඩි අතක් වගේ පෙන්නනවා. පෝක්ස් your friend and see who has poked you. ඉතින් මේකට ගියාට පස්සේ ඔයාලට බලන්න පුළුවන් ඔයා මේ වෙනකොට ඔයාව කවුරුහරි පෝක් කරලා තියෙනවා නම් ඒකත් මෙතන පෙන්නනවා. ඉතින් එහෙම කරාම ඔයාලට මෙතනින් පෝක් බෑක් කරන්න පුළුවන්. දැන් මම මේ එක්කෙනෙක්ව මාව පෝක් කරපු එක්කෙනෙක් මම පෝක් බෑක් කරලා තියෙන නිසා මෙතන මේ වගේ අන්විසිබල් වෙලා තියෙනවා. ඉතින් අපි බලමු තව අපි කෙනෙක්ව පෝක් කරලා. ඉතින් මම මෙතන නම සර්ච් කරනවා. ඔයාලට කෙනෙක් පෝක් කරන්න අවශ්‍ය කෙනෙක්ව සර්ච් කරගන්න පුළුවන්. අවශ්‍ය කෙනෙක්ව නැත්නම් මෙතන පල්ලෙහාත් පෝක් ලිස්ට් එක බලන්න පුළුවන්. ඔයාගේ ෆ්‍රෙන්ඩ්ලා සජෙස්ට් වෙලා මෙතන. ඉතින් මම මෙතනින් මම මගේ යාළුවෙක්ව පෝක් කරලා පෙන්නන්නම්. මේ මං මෙයාව පෝක් කරන්න යන්නේ. අපි බලමු මෙයාට කොහොම නොටිෆිකේෂන් එක යන්නේ කියලා. දැන් මේකත් මගේ account එකක් මම පෙන්නන්න ඕන නිසා මේ කරේ. ඉතින් දැන් බලමු මම මෙයාව පෝක් කරා. පෙන්නන්න මගේ අනිත් account එකට ගිහිල්ලා. හරි ඔයාලට මගේ දැන් පෝක් කරපු කෙනාගේ account එකට මං ආවා. ඉතින් ඔයාලට මෙතන බලා ගන්න පුළුවන් notifications වල පෝක් කරා කියලා එයාගේ නමත් එක්කම ඇවිල්ලා තියෙනවා පෝක් කරපු කෙනාගේ. ඉතින් මං එතෙන්ට ගියාම බලන්න පුළුවන් මේ විදිහට එයා ඔයාව පෝක් කරා කියලා ඇවිල්ලා තියෙනවා. ඉතින් ඔයාලට මෙතෙන්දී පුළුවන් නැවත එයාව පෝක් බෑක් කරන්න. මෙතනින් මම පෝක් බෑක් කරන්න. පෝක් බෑක් කරාම එයාට නැවත ඒ නොටිෆිකේෂන් එකත් එයාට යනවා. ඉතින් අපි බලමු ආයෙ නැවත ඒකට ගිහිල්ලා. හරි දැන් මම නැවත මගේ අනිත් කලින් පෝක් කරපු account එකට ආවා. ඉතින් ඒකට ආවම බලන්න පුළුවන්. නැවත ඔයාලට reply notification එකක් එනවා. එයා නැවත ඔයාව පෝක් බෑක් කරා කියලා. ඉතින් මේක ඒ වගේ අමුතුම වැඩක් වෙන සිස්ටම් එකක් ඉතින් පෝක් කියන්නේ. ඉතින් ඔයාලට යාව පෝක් කරන්න පුළුවන්. එයාට ඔයාව පෝක් කරන්න පුළුවන්. ඉතින් එතනදී ඔයගොල්ලෝගේ අතර තියෙන අර රිලේෂන්ෂිප් එක වැඩි වෙනවා වගේ වෙන්නත් විදියට ගන්නත් පුළුවන්. ඉතින් ඒ වගේ එක එක විදියට අපිට මේක කලින් වගේ යොදා ගන්න පුළුවන්. හරි මොකද පෝක් ගැන හිතන්නේ? ඔයාගේ අදහස් පල්ලෙන් කමෙන්ට් කරන්න. ඔයාත් යාළුවෝ පෝක් කරලා ඇති. කරලා නැත්නම් දැන් මේ විදියට ගිහලා පෝක් කරන්න. ඉතින් මේ වගේ වීඩියෝස් මගේ channel එකේ ගොඩක් තියෙනවා. ජීවත් බලන්න. ඉතින් ඔයා තාමත් අපේ channel එක subscribe කරලා නැත්නම් පල්ලෙහාදී subscribe button එක click කරලා channel එක subscribe කරන්න. ඉතින් අපි තවත් අලුත් මේවාගේ interesting video හම්බෙනවා. හොර සුබ දවසක්. අපි random plus